ආයි යාළුවනේ කොහොමද ඉතින් අද මේ අපේ ගමේ තියෙන මේ පොසොන් කූඩු, මේ පොසොන් එකත් ඉවරයි වුණාට දැන් තාම පොසොන් කූඩු පෙන්නන්නේ. මේ අපි හතර දෙනා තමයි යන්නේ. දිල්ෂාන් නෑ ඉන්නවා, යොවන් ඉන්නවා, හිමාෂි ඉන්නවා. අපි හතර දෙනා යන්නේ. එහෙනම් ඔයාලට මේ එතනට ගිහින් අපි සෙට් වෙමු එහෙනම්. යාළුවනේ අපි හතර දෙනා තමයි යන්නේ. 124 රාශි ඉතින් අපි යන්නේ. දුවනවද? දුවනවද? යාළුවනේ අපි ඇතුළට ආවා. මම මේකේ මේ වොයිස් කරනවා. වොයිස් කරන්නේ මේ මේකේ ගොඩක් සද්දේ සෙනග ඉන්න හින්දා. ඔය නෙළුම් මල් හදලා තියෙනවා. ඊට පස්සේ මේ අර ඈතින් පේන එක නම් මොකද්ද කියලා මටවත් හොයාගන්න බෑ. අපි ළඟට ගිහින් බැලුවා. ඒ වුණාට චුට්ටක් හොයාගන්න බෑ මොකද්ද කියලා, මේ මොකද්ද තිබ්බේ කියලා. අපි ඉස්සරහට ගිහින් බලමු එහෙනම්. මොනවාද ලස්සන ලස්සන වෙසක් කුඩු ගොඩක් තියෙනවා. ඔයාලා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න අනිවාර්යෙන්ම. මේ වෙසක් කූඩු හදලා තියෙන්නේ ගොක්කොළ වලින්. අර ගොක්කොළ වල ඉරලා මේ එහෙම ලස්සනට හදලා තියෙන්නේ. ඒ වුණාට උපිරි කැරගෙනවා, ඊටත් කැරගෙන කූඩුවක් ඒක. උපිරියටම පට්ට මහන්සියක් වෙලා හදලා තියෙනවා ඒක. බලන්නකෝ ලස්සනයි නේද ඒක. මේකේ මේ ගොඩක් වටේ සද්ද ඇහෙනවා. ඒකයි මම මේ වොයිස් කරන්නේ. යන් හටව. හදලා ගියා. අම්මෝ දෙන්නෙක් ඉන්නවා. මෙතන මේ චෛත්‍යයක් හදලා තියෙනවා. ඒකත් වෙසක් චව්කොළ වලින්මයි මං හිතන්නේ හදලා තියෙන්නේ. ඒකත් ලස්සනයි ලයිට් එක දැන් දාලා. නෙළුම් මල් හත හදලා තිබ්බා තැන් දෙකක. ඇතුල් වෙන තැනම වගේ නෙළුම් මල් හතක් හදලා තිබ්බා. මැද හරියට හදලා තිබ්බා. මේ එතන නෙළුම් මල් හත හදලා තියෙන්නේ. අර පේන්නේ අටපට්ටම්. මෙතන තව ලොකු කූඩුවක් හදලා තිබ්බලු කියලා කිව්ව කට්ටිය. ඒක කඩන් වැටුණා කියලා කියනවා. සමහරු කියනවා ඒක හදලා ඉවර කරන්නත් බැරි වුණා කියලා ලොකු කැරකෙන කූඩුවක්. අනේ මන් දන්නේ නෑ ඉතින් කොහොම හරි ඒක නම් එදා ශනය කරලා තිබ්බේ නෑ. තව කඩල දන්සලකුත් තිබ්බා. අපි කඩල දන්සල ගාවට ගිහිල්ලා හම්බ වෙමු එහෙනම්. මේ ටිකත් බලාගෙන කඩල දන්සල ගාවට යමු. අපි කඩල ගන්න පොලිමේ යන ගමන් තමයි ඔය තියෙන්නේ. ඒ කඩල එක නම් පට්ට රහයි යාළුවනේ. කඩල කනවා යාළුවනේ. යුවන් ඉන්නවා, හිමාෂි ඉන්නවා, දිල්ෂාන් අයියා ඉන්නවා. කඩල දන්සලක් දෙනවා. අපි කඩල ගත්තා. රහයි ඒ කඩල එක. කඩල කනවා. සුපර්. සුපර්. එයා කනවා කඩල සුපර්. මෙතන මේ කැරකෙන කූඩුවත් ඒක තමයි මං හිතන්නේ එතන අපිට ප්‍රදර්ශනයට පේන තිබ්බ ටිකක් ලොකු වෙසක් කූඩුව. මේ කැරකෙන කූඩුව ලොකුටම තිබ්බ කැරකෙන කූඩුව ඒක. ඒක ලස්සනයි ඒක. මං හිතන්නේ ඕකේ එක දෙක තෝරන්න දිනේ ඔය එක වෙන්න ඇති එක. මගේ අනුව හරිද? ඒක ලස්සනයි. ලොකු වෙසක් කූඩුවක් ඒක ලස්සනයි. මං මේ වොයිස් කරන්න යාළුවනේ මේ එතන සල්පිල් මේකක් තිබ්බා. සල්පිල් වෙන්දේසියක්. ඒකේ සද්ද ඇහෙන හින්දා තමයි මං වොයිස් කරන්නේ. මේක තිබ්බේ ඉස්කෝලේ යාළුවනේ. මේ ඉස්කෝලේ ළමයි තමයි ඔය සුදු ඇඳන් ඉන්නේ. ටිකක් සෙනඟ හිටියා යාළුවනේ. බලන්නකෝ ඉතින් ඔය සෙනඟ ඉන්නවා ටිකක්. ඉස්කෝලේ ළමයි තමයි ගොඩක් මේ හිටියේ. යාළුවනේ මේ අපි අතන ඉඳලා ආවා. මේ දැන් පාරේ ඉන්නේ. මේ අපි එතනින් ගන්න අමතක වුණා වීඩියෝ එකක් එන්ඩ් කරන්න. අපි ගෙදර යන්න යන්නේ. එහෙනම් අපි අතන ගිහින් එන්න. අපි එහෙනම් ගිහින් එන්න යාළුවනේ. බයි. Take safety of the two foot, remove the magazine into the food, safety down, top gun, look, release, bicycle, take and in finish.